ඔන්න මචං අද නම් සුපිරියක් ගෙනාවා. අද නම් කියන්නේ මගේ පළවෙනි එක හැබැයි. මං දාන ඉස්සෙල්ලාම වීඩියෝ එක ඔයාලට මේ සල්ලි හොයන්න පුළුවන් වෙන විදිහේ. හරිද? දැන් මේ ඇප් එකෙන් වීව්ස් වලට තමයි ගෙවන්නේ. වීව්ස් වලට රෙෆර් කරලා තමයි ගෙවන්නේ. හරිද? ඔයාලට මේකේ වීඩියෝ දාන්න විතරයි තියෙන්නේ. මේක TikTok වගේ එකක්. හරිද? ඔයාලට තියෙන්නේ මේ ඇකවුන්ට් එකක් හදාගෙන. උඹ ඉන්නකෝ මං පෙන්නන්න පොඩ්ඩක්. මෙන්න මේ පෝස්ට් දාලා තියෙනවා. හරිද? පෝස්ට් වීඩියෝ ඒක තමයි මේ කරන්න තියෙන්නේ. TikTok වගේ තමයි මේකත්. හරිද? ඔයාලට තියෙන මෙතන ඇකවුන්ට් එකක් හදාගෙන මේවා කරන්න. දැන් ඔයාලට මේ හරිද වීව්ස් 100කට ඩොලර් 0.01ක් ගෙවනවා. ඩොලර් 10කට 0.021ක් ගෙවන්නේ. හරිද? දැන් මෙතන මං ඊයේ නෙමෙයි ඊට කලින් දවසේ හැදුවේ. ඒ කියන්නේ කවද්ද? අද 22 නේ. ඒ කියන්නේ මං 20 වෙනිදා තමයි හැදුවේ. හරිද මේ ඇකවුන්ට් එක? මං දැන් දැනට මට මෙතන ෆලෝවර්ස්ලා 17යි මේ වීඩියෝ 9 දාලා තියෙනවා. හරිද? මෙතන 10ක් පෙන්වනවා. ඒක නම් මං දන්නේ නෑ. හරිද? මේ මෙතන මේ දැනුත් පොයින්ට් එකක් හම්බුණා. මං ඔයාලට ලින්ක් එක දාලා තියන්නම් ඔතන ෆස්ට් කමෙන්ට් එකේ. මම මේ තව වැඩ තියෙනවා, මං ඒක ඔයාලට කියලා දෙන්නම්. ෆස්ට් කමෙන්ට් එකේ හරිද? දැන් ඔයාලට මේ ගැන චුට්ටක් හඳුන්වලා දුන්නා කරේ. ඔයාලා එතනින් ඇවිල්ලා රෙජිස්ටර් වෙන්න තමයි තියෙන්නේ. ඒ ලින්ක් එකෙන් එන්න. හරිද? මෙතන ඒ ලින්ක් එකෙන් එද්දි මං කෝඩ් එකක් දෙන්නම්. එතකොට මෙන්න මේ පොයින්ට් 100ක් හම්බ වෙනවා. 100ක් කියන්නේ ඔයාලා එතන පොඩ්ඩක් ඇප් එකේ පොඩ්ඩක් ඉන්න. හරිද? පොඩ්ඩක් ඉඳලා විනාඩියක් දෙයක් මේ හරි විනාඩියක් ඉන්න ඕනේ. එතකොට තව පොයින්ට් එකක් හම්බ වෙනවා. මේ පොයින්ට් දෙකක් හම්බ වෙනවා තියෙනවා. හරිද? මෙතන දැන් පොයින්ට් හතරක් තියෙනවා මට කොහොමත්. හරිද? අදත් දැන් එකක් හම්බුණානේ මට. හරි ඔයාලා දැන් මෙතන අද මේ ඔයාලට සල්ලි හොයන්න පුළුවන් රෙෆරල්ස් වගේනුයි කියන ඔයාලා යාළුවන්ට ඉන්වයිට් කරලයි වීඩියෝස් දාලා තමයි. හරිද? වීඩියෝස් වලට කට්ටිය බලද්දි ලයික් දාද්දි ඒවා වැඩි වෙනවා. හරිද? ඔයාලා දැන් කොහොමත් මේ ඉක්මනින් ගන්න. මේක දෙන්නේ ඇප් එකට එන මුල් ටික දෙන මුල් කට්ටියට තමයි. දැන් මේ රිලීස් වුණාට පස්සේ ආයෙ මේකෙන් හම්බෙන්නේ නෑ. මේ කොයින් එක වැඩි වෙගෙන ගිහින් තියෙන්නේ. කොහොමත් ඔතන දැන් අපිට මේවා කියවන්න වෙලා. මෙතන දැන් මේකේ අගේ ඩොලර් 1.98 තියෙන්නේ. ඊයේ තිබ්බේ 9යි 6යි. හරිද? දැන් මේ අද වෙද්දි ආයෙ වැඩි වෙලා තියෙනවනේ. ඒක දැන් හෙට වෙද්දි තවත් වැඩි වෙනවා. වැඩි වෙගෙන යද්දි දැන් මේ රිලීස් වෙන්නේ ඊළඟ අවුරුද්දේ. හරිද? ඒ වෙන්න කලින් මේවා එකතු කරලා තිබ්බනම් ඔයාලට ලොකු ගාණක් හොයාගන්න පුළුවන්. මෙතන ඩොලර් දෙකට වඩා කොහොමත් වැඩි වෙයි. මෙතන මේ බලන්න මේ ප්‍රස්තාරය බලහම ඔයාලට තේරෙනවනේ. මෙතන බිංදුවේ ඉඳන් මේ ගානට වෙනකල් දැනට ඇවිල්ලා තියෙනවා. තව උඩට යනවනම් මේක යයිනේ. ඔයාලා එද්දි තව වැඩි වෙනවා. එතකොට එහෙම වෙනවා. හරිද? මෙතන මේ වෙරිෆයි මේ මේ වෙලා තිබෙන ඊට පස්සේ මම වෙරිෆයි කරන්න දැම්මා. ඔයාලගෙත් වෙරිෆයි වෙලා තිබෙ නැත්නම් මට මැසේජ් එකක් දාන්න මම නම්බරේ දාලා තියන්නම්. ඔයාලට කමෙන්ට් එකේ දාන්න තිබ්බේ නැත්නම් මං ලින්ක් එක මං නම්බරයක් දාන්නම්. ඔයාලට ඒකට WhatsApp message එකක් දාන්න. ඊට පස්සේ මං ලින්ක් එක දාන්නම්. හරිද? හරි දැන් ඔයාලා ඉස්සෙල්ලාම ඇකවුන්ට් එකක් හදාගමුකෝ. ඉස්සෙල්ලාම අපි මෙහෙම කරමු. දැන් අපි දැන් කට්ටියට යාළුවන්ට එන්න කියන්නත් ඕනේ නේද? මං ලින්ක් එක ඔයාලට දාලා තියන්නම් එන්න ගන්න තැනක් කියන්න. දැන් ඔයාලට මේකේ මේ තව දෙයක්. මේකේ විනාඩියකට වැඩි වීඩියෝ දාන්න බෑ. දැන් මෙතන මේ ධන ලකුණ ඔබලා මං අර අන්තිමට කියන්නම්. ධන ලකුණ ඔබලා මෙතනින් දාද්දි ඔයාලට මෙතනින් විනාඩියකට වැඩි මේ විනාඩි 6ට වඩා වැඩි වීඩියෝ සිලෙක්ට් කරන්න 3ට වඩා වැඩි ඒවා සිලෙක්ට් කරන්න බෑ. ඊට පස්සේ ඔයාලට විනාඩියට අඩු වීඩියෝ තමයි මේකට දාන්න පුළුවන්. දැන් විනාඩියට අඩු වීඩියෝ දාන්න. ඔව් මම මේකට කියන්න තියෙන වීව්ස් පෙන්නන්න. මෙහෙන් තම පොඩ්ඩයි ගිහින් තියෙන්නේ මේ 30යි 38 තමයි වැඩිම ගිහින් තියෙන්නේ. මේන් හරිද? මම මේ වීඩියෝ දැන් මේක දැන් ලංකාවේ කට්ටිය ටිකක් වැඩි වෙගෙන එනවා දැන්. ලංකාවේ පිටරට කට්ටිය තමයි ගොඩක් ඉන්නේ. ඔයාලත් මේකෙන් ඇවිල්ලා.. යාළුවන්ට ෂෙයා කරලා කට්ටියෙන් ගන්න හරිද? ඒතර කොහොමත් මේකේ කොයින් වල අගයත් වැඩි වෙනවනේ. ඒතර ඔයාලටත් වැඩි ගාණක් හම්බ වෙනවා. ඔව් මට ඇවිල්ලා තියෙන නොටිෆිකේෂන් බලමු. මේ හරිද මේ ඔහොම තමයි මටත් ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ දැන් අපි දැන් මේකේ මෙහෙම තමයි අපි මේකෙන් මට හම්බුනේ ටික. ආ මෙන්න ඔය එකත් ඔයාලට බලන්න. මේන් හරිද? තාම රික්වෙස්ට් පේමන්ට් කරන්න බෑ මට. අඩුම දොරවල් 10ක් තියෙන්න ඕන මේන් හරිද? ඔයාලට මේකෙන් පේ අවුට් එක ගන්න පුළුවන් Binance එකට ඔයා යන්න පුළුවන් හරිද? ඔයාලට මේ දැන් තව මොනවද මේ කියන්න තියෙන්නේ? මෙතන මේවා බලන්න පුළුවන්. ඒවා දන්නවනේ ඔයාලා. TikTok වගේ තමයි හරිද? මෙතනින් ඔයාලට ප්‍රොෆයිල් එක ෂෙයා කරන්න පුළුවන්. මෙතනින් එඩිට් කරන්න පුළුවන්. මෙතනින් ඔයාලා සෙටින්ග්ස් හදාගන්න පුළුවන් හරිද? තව තියෙනවා මෙතන ඕන. මේ අපේ එන්න පේන්න තියෙන ඒවා පුළුවන් හරිද? ආ ඔයාලට වෙරිෆයි වෙලා තිබ්බේ නැත්තම් මෙතන රිපෝට් ප්‍රොබ්ලම් ගිහින් හරිද? මෙන්න මෙතන මේකට ටච් කරලා මේක ටච් කරලා ඉස්සරහට ගිහින් දෙන්න ඔයාලට තියෙන ප්‍රශ්න හරිද? ඔයාලට ප්‍රශ්න කියන්නේ වෙරිෆයි වෙලා නේ තියෙන්නේ. මෙහෙම වෙරිෆයි වෙලා නෑ කියලා ඔයාලා දෙන්න. හරිද? ඊට පස්සේ මෙහෙම your verification status pending කියලා හරි පෙන්වනවා. හරිද? ඊට පස්සේ එතන වෙරිෆයිඩ් වුණාම හරි. දැන් ඒ කියන්නේ දැන් මම හිතුවා වෙරිෆයි වෙන ගමන් හරිද? මං ඊයේ හවස දැම්මේ. දැන් තාම වෙනවනේ. ඔයාලා යාළුවන්ට ආරාධනා කරන invite a friend earn points කියලා තියෙනවා. ඒක ටච් කරලා මෙතන QR එක දෙන්න. නැත්තම් ඔයාලා මේක කොපි කරලා යාළුවන්ට ෂෙයා කරන්න. නැත්තම් මෙහෙම මේ ෂෙයා කරලා යන්නත් පුළුවන්. හරිද? මේ ඔයාලට මේ WhatsApp පුළුවන්, Telegram පුළුවන්, email වුණත් පුළුවන් ඔයාලට. ඔයාලා දන්නවනේ නේද? අපි මේක ඩවුන්ලෝඩ් කරගමු. ඒක ඔන්න. හරි අපි දැන් එහෙම කරමු. හරිද? මම මේක ඔයාලට ලින්ක් එක දාලා තියන්නම්. හරි අපිට දැන් මම මේකෙන් විත්ඩ්‍රෝවල් එක ගත්ත ගමන් ඔයාලට ගෙනලා දෙනවා ගද්දිම ඔයාලත් එක්ක විත්ඩ්‍රෝවල් එක ගන්න. මේ හරි දැන් YouTube එකේ කියන්නේ ඔයාලට views 100ට වඩා යනවනේ මගේ තව ඔක්කොම 106 ගිහින් තියෙන්නේ. දැන් කොහොමත් 1000ක් ගියොත් 0.1ක් හම්බ වෙනවා. හරිද? 1000ක් කියන්නේ එච්චර ගණන් නෙමෙයි views. ඊට පස්සේ එතනින් එහාට වැඩි වෙනවනේ. ඒක දන්නවනේ ඔයාලා views වැඩි වෙද්දි වැඩි වෙනවා. හරිද? Views තමයි ඕනේ ලොකුවටම. එහෙනම් එච්චරයි කියන්න තියෙන්නේ. ඔයාලා මං ලින්ක් එක දාලා තියන්නම්. ආ රෙජිස්ටර් වෙන විදිය කිව්වේ නෑ. මම ඉන්න මම රෙජිස්ටර් වෙන එකත් පෙන්නන්න ඔයාලට. ඊළඟට ෂෙයා ගිහින් හරි අපි මේක රෙජිස්ටර් වෙලා පෙන්නන්නම් ඔයාලට. මං හරි මෙහෙම ඔයාලා යාළුවන්ට දාලා මම ලින්ක් එක ඔයාලට නෑ ඔයා රෙජිස්ටර් වෙන්න මම ලින්ක් එක ඔබලා ටච් කරලා යන්න හරිද ගිහින් එනවනේ ඔයාලා මේ එකත් මේවා කරලා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මෙන්න මෙතන මෙහෙම කෝඩ් එක එනවා හරිද? ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මෙතනින් කෝඩ් එක කොපි කරගන්න. හරිද? දැන් කොපි වුණා කියලා මෙන් කොපි කරනවා හරිද? ඊට පස්සේ මෙතන ගිහින් ඔයාලා Apple එකක් තියෙනවා Apple Store පුළුවන්, Android එකක් නම් Play Store පුළුවන්. ඔයාලා ඒක බලලා මං Android එකෙන් Android එක යනවා. ඔයාලා ඒක ටච් කරාම Play Store එකෙන් කෙලින්ම ඒ ඇප් එකට එනවා, App Store එකෙනුත් ඇප් එකට එනවා හරිද? මෙන්න මෙහෙම එනවා. ඇවිල්ලා මෙතන ඉන්ස්ටෝල් කරගන්න ඕන ඔයාලා. මේක එච්චර ලොකු MB ගාණක් වෙන්නෙත් නෑ. මේ ඩවුන්ලෝඩ් 51 තියෙනවා දැනට හරිද? ඔයාලා ඉක්මනින් ආවොත් ඉක්මනින් වාසි වැඩි මුල් කට්ටියට තමයි දෙන්නේ කියලා තියෙනවා මේකේ හරිද? තව මෙතන ඕපන් කරා. ඕපන් කරලා අර මං කියපු වැඩ ටික තමයි කරන්න තියෙන්නේ. එහෙම කරලා ලොකු earning එකකට යන්න පුළුවන් views වැඩි වෙන තරමට හරිද? හරි. කීය තියෙනවද? ඔයාලා දන්නවනේ views යන ඒවා. එහෙනම් එහෙම ඔයාලා වැඩේ සෙට් කරගන්න. ඔයාලා විත්ඩ්‍රෝවල් එකක් දැම්මොත් මටත් කියන්න. මාත් විත්ඩ්‍රෝවල් එකක් දාද්දි. ඔයාලට කියන්නම් අනිවාර්යෙන්. එහෙනම් කට්ටියම පරිස්සමෙන් ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙමු..